ආයිබෝන් කියලා පිළිගන්නවා TWSL YouTube channel එක ගැන තවත් වීඩියෝ එකකට. ඉතින් thumbnail එකේ දැක්ක වගේ අද මම unbox කරලා review කරන්න යන්නේ Fantech HG13 කියන gaming headset එක. ඉතින් ඒ වගේම තමයි තව දෙයක් වලට මතක් කරන්න තියෙනවා මම මගේ channel එකේ මෙන්න මේ වගේ budget gaming devices ගැන video series එකක් ගේන්න හිතුවා. ඉතින් ඒ video series එකේ පළවෙනි video එක විදියට මම හිතුවා මෙන්න මේ headset එකේ unboxing එක වගේම review එක ගේන්න ඕන කියලා. එහෙමනම් අපි වැඩි කතා බහක් නොකර අපි යමු video එකට. මුලින්ම මේ box එක unbox කරන්න කලින් අපි බලමු box එකේ පිටතින් බැලුවම අපිට බලා ගන්න වෙන දේවල් මොනවද කියලා. ඉතින් මුලින්ම අපිට ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ මේ box එකේ premium design එක. ඉතින් Fantech ආයතනයේ මේ box එකට ගොඩක් හොඳ look එකක් ඒ වගේම design එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි උඩින්ම අපිට Fantech logo එක වගේම Fantech නම සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඊට යටින් features කීපයක් සඳහන් කරලා තියෙනවා. built-in LED lights ඒ වගේම ultra lightweight design, extended durability code, volume control ඒ වගේම noise cancelling microphone කියලා features පහක් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඊට යටින් අපිට HG13 gaming headset කියලා මේ headset එකේ නම සඳහන් කරලා තියෙනවා. ඒ වගේම අපිට headset එකේ design එකක් බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් තමයි ප්‍රධාන වශයෙන් අපිට box එකේ ඉදිරිපස බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම box එකේ මෙන්න මේ side එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා headset එකේ කොටසක් ලබා දීලා තියෙනවා. ඒ වගේම එතන ලොකුවට අපිට බලා ගන්න පුළුවන් වෙනවා Fantech logo එක. ඒ වගේම තමයි box එකේ පිටිපස්සේ අපිට ගොඩක් කරුණු සඳහන් කරලා තියෙනවා Fantech logo එක. ඒ වගේම ඊට යටින් මේ headset එකේ name එක, ඒ වගේම description එක සඳහන් කරලා තිනවා. barcodes, QR codes වගේවත් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට තව මේ headset එකේ jacks 3 බලා ගන්න පුළුවන්. USB jack එක, ඒ වගේම 3.5mm jacks දෙක. ඉතින් මේ jacks දෙක අපිට microphone එකට වගේම speakers වලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ side එකේ අපිට Fantech කියලා උඩ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඊට යටින් key features වගේක් සඳහන් කරලා තියෙනවා. 40mm drive, ඒ වගේම 200cm cable. ඒ වගේම අපිට මේක පැලඳගෙනදී ගොඩක් පහසු වෙන විදියට ස්පොන්ජ් එකක් වගේ කොටසක් අපිට මේකේ අඩංගු වෙනවා. ඒ වගේම 3.5mm plus USB jack බලා ගන්න පුළුවන්. ඒ වගේම LED lights වගේම මේකේ size එකත් අපිට මේ side එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි දැන් කතා කරා මේ box එකේ අපිට බලා ගන්න වෙන දේවල් මොනවද කියලා. එහෙමනම් දැන් අපි මේ box එක unbox කරලා බලමු අපිට headset එක කොහොමද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මම දැන් මේ box එක unbox කරන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මම මෙන්න මේ විදියට මෙතනින් මේ box එක open කරගන්නවා. ඉතින් open කරාම අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා සුදු පාට cover එකක් ඇතුලේ දාලා අපේ headset එක අපිට ලැබිලා තියෙනවා. ඉතින් බැලුමට අපිට බලා ගන්න පුළුවන් වෙනවා gaming වලට suitable වෙන විදියට මේ headset එක design කරලා තියෙනවා කියලා. ඉතින් මම මේ cover එකෙන් headset එක එළියට අරන් ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට headset එක බලා ගන්න පුළුවන් වෙන්නේ. Fantech logos දෙක දෙපැත්තෙන් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම ටිකකට headset එක පැත්තකින් තියාගෙන අපි බලමු තවත් අපිට box එකේ මොනවද අඩංගු වෙන්නේ කියලා. ඉතින් අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා warranty card එක Fantech ආයතනයෙන් අපිට ලබා දෙන. ඒ වගේම ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ headset එකේ paperworks ටික. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපිට ප්‍රධාන වශයෙන් මේ Fantech HG13 කියන headset එකේ box එක තුල බලා ගන්න පුළුවන් වෙන්නේ.
ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට Fantech HG13 gaming headset එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන උඩ Fantech කියලා නම සඳහන් කරලා තියෙනවා. ඒ වගේම Fantech logo එකත් ඊට එහා පැත්තෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ කොටස අපිට මේක රඳවා ගැනීමට ගොඩක් පහසු වෙන විදිහට සකස් කරලා තියෙනවා. ඒ වගේම තමයි අපිට කනට ගොඩක් පහසු වෙන විදිහට මෙන්න මේ කොටස් දෙක ගොඩක් software සකස් කරලා තියෙනවා. ඒ වගේම අපිට මෙන්න මේ side එකේ අනිත් side එකේ දෙකේම Fantech logos බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපිට left right කියලා මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි අපි මේකේ මයික්‍රොෆෝන් එක ගැන කතා කරොත් අපිට මේකේ noise cancelling මයික්‍රොෆෝන් එකක් ලැබිලා තියෙනවා. ඉතින් අපිට රෙකෝඩින් වගේ දේවල් කරද්දී එහෙම නැත්නම් ගේම් එකක් ප්ලේ කරද්දී ටීම්මේට්ස්ලත් එක්ක ගොඩක් පැහැදිලිව කතා කිරීමට මේ මයික්‍රොෆෝන් එක උදව් වෙනවා. ඉතින් ඒ වගේම මේ හෙඩ්ෆෝන් එකේ කෝඩ් එක ගැන කතා කරොත් අපිට මේකේ ගොඩක් lengthy කෝඩ් එකක් බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. ඉතින් අපිට ගොඩක් පහසුවෙන් අපේ ලැප්ටොප් එකට හෝ PC එකට මේ headset එක කනෙක්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මම ඔයාලට කලින් සඳහන් කරා වගේ අපිට මේකේ jacks 3ක් බලා ගන්න පුළුවන්. ඉතින් මුලින් අපිට USB jack එක බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. ඒ වගේම ඊට පස්සේ අපිට 3.5mm headphone jacks දෙකම බලා ගන්න පුළුවන්. ඉතින් එකක් මයික්‍රොෆෝන් එකට වගේම අනිත් එක අපේ headphone එකේ speaker එකට. ඉතින් මෙන්න මේ jacks තුන තමයි අපිට මේ headset එකේ ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අපි දැන් මෙන්න මේ headset එක අපේ laptop එකට connect කරගෙන බලමු අපිට කොයි වගේ experience එකක්ද ලබා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට laptop එකට headset එක connect කරගත්තම මෙන්න මේ විදිහට වලට පේනවා ඇති Fantech logo එක light up වුණා රතු පාටින්. ඉතින් ඒක ගොඩක්ම හොඳ feature එකක්. මම මේ headset එක ගොඩක්ම කැමති කරන feature තමයි මේ Fantech logo එක light up වෙන එක. ඉතින් ඒකෙන් ගොඩක්ම හොඳ look එකක් අපේ මේ headset එකට ලැබෙනවා. එහෙමනම් දැන් අපි මේ headset එකේ sound quality එක test කරලා බලමු. ඒ වගේම තමයි අපිට මේ headphone එකේ මෙන්න මේ විදියට volume scroller එකක් ලැබිලා තියෙනවා. ඉතින් මේකෙන් අපිට ගොඩක්ම පහසුවෙන් අපේ volume එක control කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපිට ප්‍රධාන වශයෙන් මේ headphone එක ගැන කතා කරන්න තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ මිල ගණන් මම පහළ description එකේ දාලා තියන්නම්. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක්ම වැදගත් වීඩියෝවක් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා වීඩියෝට කැමති නම් ඔයාලට වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් පහළ තියෙන like button එක බලන්න. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe button එක බලලා ඊට හැපෙතින් ඉන්න bell icon එක බලන්න. එතකොට ඔයාලට මේ වගේ වටිනා වීඩියෝස් වල ගාඩම notification ඔස්සේ ගෙන්න ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ වගේම තමයි ඔයාලා යාළුවන්ටත් මේ වීඩියෝ ගන්න කියලා දෙනවා අනිවාර්යෙන් share කරන්න. ඒ වගේම ඔයාලා අදහස් පහල comment කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි මේ වගේ වටිනා වීඩියෝස් ඉදිරියටත් ගෙන්න බලාපොරොත්තු වෙන. ඉතින් අපි තවත් මේ වගේ වටිනා වීඩියෝන් ඉදිරියේදී හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.